පණ වෙනයි බයිලා වෙනයි. මට ආරංචි වුණා උඹලා මාව කැත විදියට මීම්ස් වලට ගන්නවා කියලා. පොඩි බයක්වත් වෙන්නපන් යකෝ මට. ඔහොම මීම්ස් වලට ගත්තාම මං කොහොමද යකෝ රෙද්දක් ඇඳන් පාරේ යන්නේ? හිතන් ඉන්නේ මම හේමාල්ට බයයි කියලාද? නෑ යකෝ. ඒක රඟපෑමක් විතරයි ඌගෙන් ගුටි කැවට. ඌ මට ඒකට ගෙව්වා. මං එහෙම හරි රඟපෑවා. උඹලා මොනවටද ඉඳලා තියෙන්නේ? උඹලා ඉඳලා තියෙන්නේ මොන්ටිසෝරියේ මලකට විතරයිනේ. ඒක නිසා කටයි පුකයි වහන් හිටපල්ලා. මතක තියාගන්න. ඔය මොන අයියලා වැඩ දැම්මත් මම තමා යකෝ මේකේ රියල්ම ජී. උඹලා ඇටේවත් නැහැ මම වැඩ දාද්දි. ඩෝ කවුද යකෝ තට්ටුවට ගංජ වෙනුවට මෝරා පාරක් තියලා තියෙන්නේ? උතුර දකුණ මාරු වෙන්න වැදුනා. තව නැද්ද? කො උඹ දැන් පලයන් මං ඔතන් අරන් එන්නම්. මතක් කරලා සීනි වැඩියෙන් දාලා ප්ලේන් ටිකක් හදන් වරෙන්. පරයෝ අරක හරි ගියේ නෑනේ. අර කියන්න අර එහෙ වමනේ දානවා. මොකක් කිව්වා? ඒක වෙන්න බෑ. කල්කේ දුන්නනේ උඹ. මේ තොගේ කල්කේ ඒක කාලා තමයි මං වැඩේ කළේ. යකෝ උඹ කල්කේ දෙන්න ඕන ගෑණිට. හැලෝ මචං කළුවා උඹද සුමනගේ දුවට වැහුනේ? තොට පිස්සුද යකෝ? මාව අල්ලගන්නේ ඕවට මං දැන් ගෑනු සීන් එකේ නෑ. වැහිච්ච එකා හොයාගනින්. මිනිහා නෙමේ නම් කවුද වැහුනේ? ක ආ අහන්න ඕනේ මහ එකාගෙන්. කට්ට කඩියා කෝල් එකක් ගන්නවා. හෙලෝ මහ එකා උඹද සුමනාගේ දුවට වැහුනේ? ඔව්. ඇයි? න පිස්සුනේ උඹට. ඒකි අහිංසක කෙල්ලනේ. පලයන් පලයන් ඒකිගේ ඇඟෙන්. තොට ඒකෙන් වැඩක් නෑනේ. තටුවට ඊරු මස් කොත්තුවයි, බිත්තර රොටි 20යි, ගංජා මිටියයි. මතක ඇතුව බූන්දි 500ක් තියපන්. ඈ යකෝ. ඕඩර් එක වෙනස් කරාද දැන්? ඉස්සර බිල්ලක් නේද ඉල්ලුවේ? මාත් දැන් අප්ඩේටඩ් යකෙක්. අම්මපා මෙහෙමත් යක්කු. මුන් දැන් අපිටත් වැඩිය නරක් වෙලානේ. අපේ කොල්ලනේ කෙල්ලනේ අපේ පේජ් එක ෆලෝ කරලා ලයික් කරපල්ලා. මතක ඇතුව කොමෙන්ට් එකකුත් දාපල්ලා. නැත්තම් පිට පලනවා ගෙදරට ඇවිල්ලා. හැමදාම පයින් බඩ ගාන්න පුළුවන්ද? ගත්ත NSR එකක්. හොඳයි නේද? ලබන මාසේ ගන්නවා iPhone 16 Plus එකක්. හොඳයි නේද? ගෝටයිබර හිටියනම් පපුව පැලිලා මැරෙනවා. යකෝ මගේ දියුණුව දකලා. හෙලෝ හෙලෝ මචං කළුවා. මහ එකා උඹත් එක්ක මොකක් හරි ඇරියස් එකක් තියෙනවද? ඔව්. මිනිහට මාත් එක්ක පුදුම ඉරිසියාවක් තියෙන්නේ ඇයි? උඹ ටිකක් පරිස්සම් වෙලා හිටපන්. මිනිහා ගහන්න ඉන්නේ උඹට. අනේ මම මිනිහට බය නෑ යකෝ. දවසක් මිනිහා 99 මගෙන් බේරුනේ. ඇයි මොකද්ද වුනේ? එක දවසක් අපි ගහගත්තා මාත් අතහැරියේ නෑ. ඌ මට ගහනවා. මට ඌ ගහනවා. ඌ මට ගහනවා මට ඌ ගහනවා. මාත් අතහැරියේ නෑ. පොඩ්ඩක් හිටහන්. පොඩ්ඩක් හිටහන්. ඌ මට ගහනවා. මට ඌ ගහනවා. ඇයි? මොකද්ද අවුල? ඉතින් යකෝ ඌ උඹටමනේ ගහලා තියෙන්නේ. අප්පට සිරි. ඌ මටමනේ ගහලා තියෙන්නේ. පොඩ්ඩක් තියහන්. මං දැන් ගිහින් ඕකට ගහලා එනවා. කවුද ඔතන? මම කළු කුමාරයා මල්ලි. ඉතින් ඇයි මෙතන? ඔයා කෙල්ලොන්ටනේ කැමති. නෑ මල්ලි. මම දැන් කොල්ලන්ටයි ආස. කෙල්ලෝ එපා වුණා මට. මෙන්න කොළු කුමාර ඇවිල්ලෝ. බේරගනියෝ. යකෝ මොකද්ද මේ ලබ්බ? ඈ? කී පාරක් ගැහුවද පැලෙන්නෙම නෑනේ. ආ හිටපන්කෝ. ග්‍රහ මන්දිරයේ ආනුභාවයෙන් මා හට බලය ලබා දෙනු මැනවි. මේ වගේ තවත් සුපිරි AI ආතල් වීඩියෝ බලන්න දැම්ම ෆනි AI Lanka අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියගන්න..